හඳුන්වා දෙන ග්ලෝ ඇන් ලව්ලි ග්‍රෑම් 15 පැක් එක රුපියල් 199කට. හිරු අවුරුදු සිරිතට රාජකීය රූප තේජසින් අලුත් අවුරුද්දම සරසන හිරු අවුරුදු කුමරා කුමරිය 2023 with ග්ලෝ ඇන් ලව්ලි. රුවැති යුවැති නොවනැති කඩවසම් කුමර කුමරියන් රජ කරවන අලුත් අවුරුදු මෞලි මංගල්‍යය. ප්‍රසංගික සුබ සිරිතට අවුරුදු අරන් ගෙදරට එන සුබ නැකත. අප්‍රේල් 14 අලුත් අවුරුදුදා රාත්‍රී 9ට. Hiru අවුරුදු කුමරා කුමරිය 2023 with glow and lovely. සුපර් සිහින රජකරන මේ හිරු අවුරුදු සිරිතයි.